සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා. Aptexon YouTube channel එක ඔයාට හැමදාම අරගෙන ඉන්නේ අලුත් දේවල්. ඉතින් මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයා අලුත් කෙනෙක් නම් මේ වගේ subscribe button එක press කරලා එහා පැත්තේ bell button එක press කරලා තියාගන්න. මම ගේන අලුත් වීඩියෝස් ඉක්මනින්ම ඔයාට බලා ගන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ එන්න එතකොටයි. හරි. ඉතින් වීඩියෝ එක කැමති නම් අනිවාර්යෙන් like කරන්න අමතක කරන්නත් එපා. හරි. ඉතින් යාළුවනේ අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද අපි YouTube channel එක monetization කරගන්නේ. අපි කොහොමද YouTube partner program එකට සම්බන්ධ වෙන්නේ කියලා තමයි මම කියලා දෙන්න යන්නේ. ඉතින් මගේ වීඩියෝ එක මුල ඉඳන් අගට හරියටම බලන්න. ඉතින් ඔයාගේ channel එකේ subscribers 1000 සහ watch time 4000 සම්පූර්ණ වෙලා තියෙනවා නම් ඔයාට පුළුවන් ඔයාගේ YouTube channel එකෙන් මුදල් උපයන්න. ඉතින් ඒකට ඔයා channel එක monetization කරගන්නට ඕනේ. ඒකට YouTube එකෙන් ඔයාට කියලා තියෙන සුදුසුකම් වෙන්නේ ඔයාගේ channel එකේ subscribers 1000 සහ watch time 4000 සම්පූර්ණ කරලා තියෙන්න ඕනේ. ඉතින් ඔයා channel එක පටන් අරගෙන දැන් අවුරුද්දක් ඉක්මවා යනවා නම් ඔයාගේ subscribers 1000 අවුරුද්දක් ඇතුළත සම්පූර්ණ කරන්න කියලා ඒගොල්ලෝ කියන්නේ නැහැ. ඔයා කොහොම හරි subscribers 1000 සම්පූර්ණ කරලා තියෙන්න ඕනේ. ඒ වගේම watch time 4000 අවුරුද්දක් ඇතුළත සම්පූර්ණ කරලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා channel එක පටන් අරගෙන දැන් අවුරුද්දකට වඩා වැඩි වුණොත් ඔයා මුල් කාලේ හම්බ කරගත්ත එකතු කරගත්ත watch time ටික අහිමි වෙනවා. එතකොට අද ඉඳන් දවස් 365ක් ආපස්සට watch time ටික තමයි ඔයාට channel එකට එකතු කරගන්න ඕනේ 4000ක් වශයෙන්. හරි. ඉතින් මම මේ මගේ channel එකේ apply කියන button එක press කරලා ඇතුළට යනවා. එතකොට මට steps 3ක් පෙන්නනවා. ඉතින් මේ පළවෙනි step එක ඉතින් ඔයාලට මෙතනදී පෙන්වලා දෙන්නේ කොහොමද අපි YouTube partner program එකට එකතු වෙන්නේ සහ ඒ partner program එකට එකතු වුණාට පස්සේ ඔයාට මොනවද ලැබෙන වාසි සහ ඔයාට කොහොමද මුදල් උපයන්න හැකියාව ලැබෙන්නේ කියලා. ඉතින් ඔයා මේවා මුල ඉඳන් අගට හරියටම කියවන්න. හරි. ඉතින් දැන් මෙතන steps 3ක් තියෙනවා කියලා පේනවා ඔයාට. මේ step 3ම done කියන මාක් එක වැටුණා නම් තමයි ඔයාට monetization ඔයාට හරියටම හම්බුණා කියලා අපිට දැනගන්නට හැකියාව ලැබෙන්නේ. ඉතින් මම මේ step 1 කියන තැන start කියන button එක press කරලා ඇතුළට යනවා. එතකොට පුළුවන් මට පළවෙනි step එක done කරගන්න. ඉතින් ඔයත් මේ විදිහටම කරන්න. දැන් යාළුවනේ පළවෙනි ස්ටෙප් එක මගේ done කියලා වැටුණා. ඊට පස්සේ මම දෙවෙනි ස්ටෙප් එක sign up for Google AdSense කියන එක start කරගන්න ඕනේ. ඉතින් ඔයාට දැනටමත් AdSense account එකක් තියෙනවා නම් AdSense ගිණුමක් තියෙනවා නම් ඔයාට පුළුවන් මෙතන ඔයාගේ AdSense account එක මෙතනදී link කරගන්න. ඉතින් මට නම් පළවෙනි වතාවට තමයි මම AdSense account එක හදන්නේ. ඉතින් මම මෙතන start කියන button එක press කරගෙන මගේ තොරතුරු මේ AdSense ගිණුම හදා ගන්න දෙන්න ඕනේ. ඉතින් මම මෙතන start button එක press කරනවා. එතකොට මෙතනින් අහනවා ඔයාට දැනට account එකක් තියෙනවද AdSense account එකක් තියෙනවද නැත්නම් ඔයා අලුතෙන්මද AdSense account එක හදන්නේ කියලා ඔයාගෙන් මෙතන අහනවා. ඉතින් ඔයා දන්නේ නැහැ කියලා දෙන්න බෑ මෙතනදී. ඔයාලා තියෙනවද නැද්ද කියලා ඔයා හරියටම දෙන්න මෙතනදී වග බලා ගන්න ඕනේ. නැත්නම් ඔයාගේ මෙතන error එකක් එන්නට පුළුවන්. ඉතින් මට දැනට AdSense account එකක් නැති හින්දා මම මෙතනදී දෙවෙනි option එක තමයි තෝරගන්නේ. ඉතින් ඔයාට දැනට AdSense account එකක් තියෙනවා නම් අනිවාර්යෙන් මෙතන yes I have an existing account කියලා දෙන්න. දැන් මම මෙතන දෙවෙනි option එක භාවිතා කරනවා. මොකද මට දැනට AdSense account එකක් නැති හින්දා. ඊට පස්සේ මට මෙතන continue කරන්න පුළුවන්. හරි යාළුවනේ ඊට පස්සේ අපිට අපේ YouTube channel එකේ
Gmail එක පෙන්නනවා. ඉතින් ඔයාට වෙන Gmail එකක් AdSense එකට link කරගන්න ඕන නම් ඔයාට එතනදී login වීමක් කරලා AdSense එකට log වෙන්න මෙතනදී හැකියාව තියෙනවා. නමුත් මම මෙතනදී මගේ YouTube channel එක හදපු mail එකෙන්ම තමයි login වෙන්නේ. ඉතින් ඔයාට කැමති විදිහට ඔයා මේ විදිහට login වීමක් කරන්න පුළුවන් AdSense account එකට. ඊට පස්සේ ඔයාගෙන් අහනවා මේ details හරියටම මේව පුරව ගන්න ඕනේ. ඉතින් ඔයා මේ විදිහටම මං කරන විදිහටම මේ ටික හරියට පුරව ගත්තොත් AdSense එකේ error එකක් එන්නේ නැහැ. හරි. අපි බලමු මොනවද මේගොල්ලෝ අහන්නේ කියලා. මෙතන පළවෙනියට තියෙනවා your website කියලා. ඉතින් ඔයාට website එකක් තියෙනවා නම් ඔයාගේ මේ AdSense account එකටම link කරගන්න පුළුවන් කමක් මෙතනදී තියෙනවා. ඒ ගැන මම දැන් කියලා දෙන්න යන්නේ නැහැ. ඊට පස්සේ මෙතන පහළ මොනවද තියෙන්නේ get more out of AdSense. ඉතින් ඔයාට මෙතන ටික් දාන්න තමයි තියෙන්නේ. ඉතින් ඒ ටික් හරියටම දාගන්න වග බලා ගන්න ඕනේ. ඉතින් ඒකයි මම කිව්වේ මුලින් ඉඳන්ම මගේ වීඩියෝ එක මුලින් ඉඳන් අගටම හරියටම එකක් ස්කිප් කරන්නේ නැතුව බලන්න. එතකොට ඔයාට කිසියම් දෙයක් මග ඇරෙන්නේ නැති වෙන්න හැකියාව වැඩි. හරි. මම මෙතනදී පළවෙනි ඔප්ෂන් එක තෝරනවා. ඔයාටත් පුළුවන් මේ ඔප්ෂන් එක තෝරන්න. yes send me customize help and performance suggestions කියන එක. ඊට පස්සේ දෙවෙනියට අහනවා select your country or territory කියලා. ඉතින් ඔයාට මෙතනදී පුළුවන් ඔයාගේ රට තෝරලා දෙන්න මෙතනින්. ඔයාට මෙතනින් පල්ලෙහාට select කරලා ගන්න පුළුවන් ශ්‍රී ලංකා කියලා. ඉතින් YouTube partner program එකට ශ්‍රී ලංකාවේ කට්ටියටත් දැන් අවස්ථාව තියෙනවා. ඉතින් YouTube මගින් ඉපීම් කරන්න. ඉතින් ඔයාට පුළුවන් මෙතන ශ්‍රී ලංකා කියලා තෝරලා දෙන්න. ළඟට අපෙන් අහනවා අපේ මේ ඇග්‍රීමන්ට් එකට එකඟ වෙනවද කොහොමද කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇග්‍රීමන්ට් එක මුලින් ඉඳන් පහළට ස්ක්‍රෝල් කරලා කියව ගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන ටික් එක දාලා create account කියන එක දෙන්න පුළුවන්. හරි යාළුවනේ. ඉතින් මම මෙතනදී ඔයාලට පුළුල්ව විස්තර කරන්නේ කොහොමද අපි AdSense එකේ details fill කරගන්නේ කියලා. ඉතින් ඔයාලට ඔයාගේ පෞද්ගලික තොරතුරු හරියටම දීලා මේ details ටික submit කරන්නයි තියෙන්නේ. ඉතින් මම මගේ details එක මෙතන add කරලා තියෙනවා. මෙතන ප්‍රධාන වශයෙන් ඔයාලට බලන්න තියෙනවා ඔයාගේ postal code එක. ඔයාගේ ගෙදර ඔයා දාන address එක තියෙනවනේ. ඒ address එකේ postal code එක බලා ගන්න පුළුවන්. ඔයා Google එකේ search කරා නම් ඊට පස්සේ ඔයාට ඒ postal code එක AdSense account එකේ හරියට දෙන්න පුළුවන්. ඉතින් මම ඒ ගැන ඔයාලට මේ වීඩියෝ එකෙන් ලොකුවට අරගෙන ඉන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් ඔයාගේ හරියටම විස්තර ටික මෙතනදී දෙන්න. ඊට පස්සේ ඔයාට මෙතන postal code එක දාගන්න පුළුවන්. හරි යාළුවනේ. ඉතින් අපි හරියට details ටික fill කරගෙන මෙතන save කියන button එක press කරා නම් ඔයා AdSense account එක හදලා ඉවරයි. ඊට පස්සේ ඔයා අපහ YouTube channel එකට මෙතනින් redirect වෙනවා. ඊට පස්සේ ඔයාට second step එක ඔයාගේ in progress කියලා වැටෙයි. එතකන් ඔයා පොඩ්ඩක් ඉන්න මේක load වෙනකන්. ඊට පස්සේ ඔයාට මාසයකට අඩු කාලයක් ඇතුළත AdSense එක මෙතන result එක එනවා. ඇත්තටම මට පැය දෙකක් වගේ කෙටි කාලයකින් AdSense account එක මගේ approve වුණා. ඉතින් ඔයාගේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් AdSense account එකේ ඔයාට මෙතන error කියලා message එකක් එයි. එහෙම වුණොත් ඔයා බය වෙන්න එපා. ඔයා මට මෙතන කමෙන්ට් එකක් දාන්න. ඒ කමෙන්ට් එකට මම රිප්ලයි කරන්නම්. ඒ වගේම ඔයාගේ contact details තියෙනවා නම් ඒ contact details එකත් කමෙන්ට් එකේ දාන්න. එතකොට මම ඔයාට ඒ සම්බන්ධයෙන් මොකද්ද කරන්න පුළුවන් කියලා ඔයාව දැනුවත් කරන්නම්. හරි යාළුවනේ. ඉතින් අපි මේ බැලුවේ කොහොමද second step එක විදිහට Google AdSense එක YouTube channel එකට link කරගන්නේ කියලා. ඉතින් අපි ඊළඟට බලමු අපේ step
3 එක done කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේක second step එක done වෙනකන් ඔයාට step 3 එක done කරගන්න හැකියාවක් නැහැ. ඉතින් ඔයාට සමහර වෙලාවට මාසයක් විතර ඉන්න වේ AdSense account එක හදාගන්න මෙතන සමහර අය ඉක්මනටම ඒක හරියනවා. හලෝනේ ඉතින් ඔයාට මෙතන පේනවා step 2 කියන එක in progress කියලා වැටුණා. ඉතින් මේක done වෙන්න ටික වෙලාවක් යයි. ඊට පස්සේ ඔයාට මෙතන done කියලා වැටුණාට පස්සේ step 3 එකේ අපිට කරන්න දෙයක් නැහැ. ඒක YouTube එකෙන් තමයි බලන්නේ. එතනදී ඔයාගේ YouTube channel එකේ අනුන්ගේ content තියෙනවද, video තියෙනවද, music තියෙනවද, ඒ ආදි වශයෙන් බලනවා. බලලා ඉවර වෙලා ඒගොල්ලෝ මේ step 3 එක ප්‍රශ්නයක් නැත්තම් done කරනවා. ඊට පස්සේ ඔයාට YouTube partner program එකට එකතු වීමේ හැකියාව තියෙනවා. මම මෙතනදී මුලින්ම කියන්න කැමති සමහර අයගේ මෙතන step 3 එකේ error එකක් එනවා. reuse content ආදි වශයෙන් ඔයාට සමහර ප්‍රශ්න වලට මුහුණ පාන වෙනවා. ඒ එන්නේ ඔයාලා channel එක හරියට බලලා monetize කරේ නැති වුනහම. ඉතින් ඔයාගේ channel එකේ තියෙනවා නම් අනුන්ගේ videos, ඒ වගේම අනුන්ගේ music, ඒ වගේම සම්පූර්ණයෙන්ම ඔයා tags, description, title හරියට දාලා නැත්නම් videos වලට ඒ අවස්ථාවලදී ඔයාට reuse content යාළුවනේ reuse content කියන එක ඔයාගේ monetization කරන්න බාධාවක්. ඉතින් ඔයා මුලින්ම monetization කරන්න කලින් බලන්න ඕන ඔයාගේ channel එකේ අනුන්ගේ videos තියෙනවද, ඒ වගේම title, description, tags හරියට තියෙනවද කියලා අනිවාර්යෙන් බලන්න ඕනේ. ඉතින් ඔයාට නැති වුණොත් ඔයාට reuse content කියලා આવොත් ඔයාට අනිවාර්යෙන් සිද්ධ වෙනවා ඔයාගේ channel එක ආපහු නැවත වතාවක් බලන්න. ඉතින් ඒ අවස්ථාවන් වලදී ඔයාට සමහර වෙලාවට සිද්ධ වෙන්න පුළුවන් ඔයාගේ videos අනුන්ගෙන් ගත්ත videos නම් ඒ videos යාර delete කරන්න. එතකොට ඔයාගේ YouTube watch time අඩුවීමක් වෙන්නට පුළුවන්. ඉතින් YouTube watch time 4000ට වඩා අඩු වුණොත් ඔයාට ආපහු මෙතන apply කියන බටන් එක නැති වෙලා ඔයාට YouTube watch time 4000 සම්පූර්ණ කරගෙන තමයි මෙතන ආපහු apply කියන බටන් එක ඔයාගේ active වෙන්නේ. ඉතින් ඒ වගේ අවස්ථාවන් වලට මුණ පාන්නට කලින් ඔයා YouTube channel එක monetization වලට apply කරන්නට කටයුතු කරනකොට ඔයා මුලින්ම බලන්න ඕනේ ඔයාගේ channel එකේ copyright claims තියෙනවද, copyright strike තියෙනවද කියලා. ඒ වගේම ඒ දෙකම නැත්නම් ඒත් ඔයා බලන්න ඕන channel එක. ඊට පස්සේ ඔයා reuse content වලින් නිදහස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාට මේක apply කරලා සාර්ථකව ඔයාගේ channel එක monetization කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අදට මම සමුදෙනවා. ඔබ සැමට සුබ දවසක්.